බලමු කොහොමද ෆිල්ම් මෝරා සොෆ්ට්වෙයාර් එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා අපි දැන් බලමු. ඕගොල්ලන්ට මුලින්ම Google එකට ගිහිල්ලා මෙතන අපිට ඩවුන්ලෝඩ් කරගන්න දීලා තියෙන වෙබ්සයිට් එකක් ගොඩක් මම හිතන්නේ මේකේ ගොඩක් සොෆ්ට්වෙයාර්ස් තියෙනවා ඉතමත් පහසුවෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට PC Wonderland डाउनलोड कर वीडियो एडिटिंग फोटोशॉप रिकॉर्डिंग 3D एनिमेशन ऑपरेशन सिस्टम एंटीवायरस ग्राफिक डिजाइन मल्टीमीडिया गुडक मेकी सॉफ्टवेयर्स तीन मे सॉफ्टवेयर कैटेगरी विधि मे गुडक देवल मेकी मेमे तीन इतकोट अपी अपीट आवाश पीसी वंडरलैंड वीडियो एडिटिंग वर्ल्ट आवाश अलुत्म सॉफ्टवेयर डाउनलोड कर अपीट मेतन सर्च कीला बार मे सर्च बार अपीट पुलवा फिल्म मोरा कीला टाइप कर मंगा टाइप कर इतने फिल्म मोरा कीला टाइप कर ला सर्च कर पुलवा सर्च कर पास मे विधि हेट मेके अलुत्म वर्षन फिल्म बोरा वर्षन तीन मे पल्लाड़ी परण वर्षन पेजेस पहाड़ी तीन इगोलो अलुत्म वर्षन लिस्ट कर लीना उड़ा टॉप लेवल मेक तम अलुत्म वर्षन 10.0 10.20 मेक मिता क्लिक कर पुलवा क्लिक कर मे ओमी मेक इतना केवल कोहमद मे सॉफ्टवेयर बागत कर सह मेक कंप्यूटर इंस्टॉल कर गोहमद कीलतम मेके दाला तीन तुड़ मेतन तीरम रतुपाट बटन दील तीन डाउनलोड 64 बिट पीसी डाउनलोड वंडरलैंड कॉम कीला मेक तीन एत्र मेलोने ओगोल मे 64 बिट की अन्नी वाला कंप्यूटर के ऑपरेशन सिस्टम में 64 बिट विंडो अनिवार्य मेक डाउनलोड करना ना एक वाला पास बला पुलवा मेतन पीसी इनपो की मेतन तीन ऑपरेशन सिस्टम में 64 बिट ऑपरेशन सिस्टम की परण कंप्यूटर वाले हतरक पहाकट दहाकट वही कल गुडक तीन 32 बिट की अब दंगन कंप्यूटर्स 64 बिट्स विधि हेड़ता मे प्रोसेस इतकोट मे इतम एक हितंड अवश्यता बलंड पुलवा परण कंप्यूटर तीन वाले 32 64 तीन की तहुरकर कर्रम अभी मेतन बागत करगंड वेन्नी तोड़िया मेक क्लिक कर गोल्लुंट मेतन इकना मम दनट बागत कर लीन सा मम ए पोडर या बागत करगत पोडर तमें मे डेस्कटॉप दागन तीन इतना मे वगे फाइल गोल्लुंट डाउनलोड नाट पास एक ओपन करना पुलवा एक ओपन करला ओगल करंट तीन अलवे मेतन फैल दिखा तीन क्रैक फैल दीर तीन इट पास मेक सॉफ्टवेयर इंस्टॉल करने विधि दीर तीन मम दगोल कील तिना कोहमद मेक ओगल कंप्यूटर पास इंस्टॉल कर कील मेक आप मूल्यम क्लिक कर पुलवा क्लिक कर पुहाम ठीक वेला वक्या मेक प्रोडक्ट वेड दारिता तीन सह मेतन इयर्स तिन्न पुलवा इट पास इंग्लिश कील कनो सेटअप लैंग्वेज इट वाज मेके मे विसा के नेक्स्ट करंट पुलवा इट वाज मेके लाइसेंस कक्कीगुल्लु आना एक आई हैव रीड एंड एक्सेप्ट कीने क्लिक करला नेक्स्ट करना गने अंड पुलवा इट वाज मेक ओगले कंप्यूटर में इंस्टॉल वेनो अभी मेके इंस्टॉल वेन तप्पर कीपयक यानवा टिक वेलावक बलांगि हर मेक पीरला इवर कोलपाट तीर पीरला इवर मेदना फिनी
ඉන්ස්ටෝලේෂන් කියලා වැටෙනවා. ආටික වෙලාවත් මෙහෙම තිබ්බහම ඔයගොල්ලන්ට පුළුවන් ඒගොල්ලොන්ගේ වෙබ්සයිට් එකට ඔයගොල්ලව ලින්ක් කරනවා. මතක තියාගන්න යාළුවනේ, මේක ඉන්ස්ටෝල් කරන්න කලින් ඔයගොල්ලෝ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයගොල්ලොන්ගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් අනිවාර්යෙන් මෙතනින් ඩිසේබල් කරගන්න ඕනේ. මොකද මේක ක්‍රැක් ෆයිල් එකක් විදිහට තමයි දීලා තියෙන්නේ. හොඳයි යාළුවනේ, මගේ ෆිලිම් හෝරා සොෆ්ට්වෙයාර් එක දැනට ඉන්ස්ටෝල් වෙලා අවසන්. මෙතන ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විසාට ගිනවා ලොන්ච් කියලා එකක්. ඒක ලොන්ච් කරන්න කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ සොෆ්ට්වෙයාර් එකේ ෂෝට්කට් එකක් ඔයගොල්ලෝ ඩෙස්ක්ටොප් එකේ මේ විදිහට ඇවිල්ලා තියෙවි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක ටික වෙලාවක් යනකොට මේක ඕපන් වෙන ඔයගොල්ලෝගේ ස්ක්‍රීන් එකට. එහෙම නැත්නම් මෙතන ක්ලික් කරලා මේක ඕපන් කරගන්න පුළුවන්. බලව මයික් ආවේ නැහැ. බලව මේක අපි ඕපන් වෙනවා. ඕපන් වෙනවා. මේකට පොඩි වෙලාවක් යනවා. හරි. මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ කම්පියුටරේට ෆිලිම් හෝරා වොන්ඩර්ෂා ෆිලිම් හෝරා ඉන්ස්ටෝල් වුණාම පළවෙනි ඉන්ටර්ෆේස් එක මේ විදිහට එනවා. මෙතන your computer is offline, please check your connection and try again කියලා මෙතන වැල්ල දෙනවා. ඒක ඔයගොල්ලෝ මෙතන ක්ලික් කරලා ඕකේ කරන බටන් එක දෙන්න පුළුවන්. right. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න පුළුවන් එක දෙයක්, කරන්න අවශ්‍ය එක දෙයක් තියෙනවා. මතක තියාගන්න, මේක අපි ඉන්ස්ටෝල් කරගත්තට අපි මේකට තාම වීඩියෝ එකක් ඉම්පෝට් කරලා එඩිට් කරගන්න බෑ. එඩිට් කරගන්න පුළුවන්, හැබැයි අපි අවසාන ප්‍රතිපලයක් ගන්න එක්ස්පෝර්ට් කරද්දී අපිට වෝටර්මාක් එකක් එනවා ෆිලිම් මෝරා කියලා. ඒක නැති කරගන්න නම් අපි මේක ඇක්ටිව් කරගන්න ඕනේ. ඇක්ටිව් කරගන්නේ යාළුවනේ, මේක අපි මෙතන හෙල්ප් කියලා එකක් තියෙනවා. ඒකේ තුන්වෙනි එක බලන්න ඇක්ටිව් වොන්ඩර්ෂා ෆිලිම් මෝරා එක්ස් කියලා එකක් වැඩලා දෙනවා. ඒකට අපිට පුළුවන් මෙතන ක්ලික් කරපුවාම ඔයගොල්ලෝගේ ඊමේල් ඇඩ්‍රස් එක සහ පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. අපි බලමු කොහොමද මේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක නැතුව මේක ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා බලමු. හරි, මේක අපි මෙතනින් මේ විදිහට ක්ලෝස් කරගන්නවා. හොඳයි, අපි කොහොමද බලමු මේ සොෆ්ට්වෙයාර් එක වොන්ඩර්ෂා ෆිලිම් මෝර එක ඇක්ටිව් කරගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ මුලින්ම යන්න පුළුවන් ආපහු සැරයක් අර පීස් ඔයාලගේ මූලික ෆෝල්ඩර් එකට බාග මේ ඩවුන්ලෝඩ් කරගත්තු ෆෝල්ඩර් එක ඒකේ ක්‍රැක් කියන ෆයිල් එකට යන්න. ඊට පස්සේ මේකේ හොස්ට් පැචර් කියලා එකක් තියෙනවා. ඒක මේ විදිහට ක්ලික් කරලා යර්ස් කියන බටන් එක දාලා ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ මේකේ ෆයිල් තුනක් තියෙනවා. මෙතන මේ ෆයිල් එක වොන්ඩර්ෂා හෙල්ප කියන ෆයිල් එක සහ මෙන්න අවසානට තියෙන ෆයිල් එක. මේකේ තව දෙයක් මතක් කරගන්න ඕනේ. මේකේ රීඩ් මී කියලා එකක් තියෙනවා. මේකේ තියෙන ඕගොල්ලෝ කොහොමද මේ සොෆ්ට්වෙයාර් එක ඉන්ස්ටෝල් කරගන්න, ඕගොල්ලෝ කම්පියුටර් ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියලා වෙබ්සයිට් එකෙන් දීලා තියෙන ගයිඩ්ලයින් එක. ඒකත් කියවන්න ඕගොල්ලන්ට පුළුවන්. යතරේ මෙන්න මේ තුන කන්ට්‍රෝල් එකක් ඔබ අගෙන මම කොපි කරගන්නවා මේ විදිහට. කොපි කරලා ඔයගොල්ලන්ට යන්න පුළුවන් මේ කම්පියුටර් මයි කම්පියුටර් ගිහිල්ලා කම්පියුටර් C එකට යන්න. C එකේ ප්‍රෝග්‍රෑම් ෆයිල් කියන එකට යන්න. ඒකේ වොන්ඩර් ෂෙයා කියන ෆයිල් එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කොපි කරගත්තු ෆයිල් තුන මෙන්න මේ ෆයිල් දෙකට පේස්ට් කරගන්න. මේක ඔන් කරලා ඕපන් කරලා මෙන්න මේ විදිහට පේස්ට් කරගන්න පුළුවන්. මේක ඊට පස්සේ රීප්ලේස් කියලා එකක් එනවා. ඒක ක්ලික් කරන්න. නැවත මේ බටන් එකෙන් ආපහු යන්න. ඔයගොල්ලෝගේ අනිත් ෆයිල් එකටත් මේ විදිහට මේක රයිට් ක්ලික් කරලා පේස්ට් කරගෙන රීප්ලේස් කරගන්න. රයිට්. අපි බලමු අපේ සොෆ්ට්වෙයාර් එක දැන් ඇක්ටිව් වෙලාද කියලා. මේ විදිහට මම ඩබල් ක්ලික් කරලා වොන්ඩර්ෂා ෆිලිම් මෝර සොෆ්ට්වෙයාර් එක ඕපන් කරගන්නවා. හරි, ඕපන් වුණා. අපි බලමු මේක මං ඕකේ බටන් එක දීලා ක්ලෝස් කරගන්නවා. අපි බලමු මේක ඇක්ටිව් වෙලාද කියලා. හෙල්ප් යනවා. ඇක්ටිව් ගියපුවාම අපිට බලා ගන්න පුළුවන් your license has been activated successfully කියලා වෙట్లా තියෙනවා.
मे विदिट ओके बटन प्रेस करना ओ नैम वीडियो इतना पहासुन एडिट कर पुलवा एडिट कर वीडियो यूट्यूब तीन वगैरह फॉलो करहुमद मे की सॉफ्टवेयर्स वेडकरा वीडियो एडिट कर कोहुमद की संबंधी वीडियो यूट्यूब तीन युवत फॉलो करना पुलवा।